අයිබෝවන් ශ්‍රී ලංකා වරලත් ගණකාධිකරණ ආයතනයේ ට්‍රාන්ස්ෆෝම් වැඩසටහන මාලාවේ තවත් එක් පරිච්ඡේදයක් සමගයි ඔබ මේ එකතු වෙලා ඉන්නේ. අද දිනේ දුවේ පුතේ අපි කතා කරන්න යන්නේ ඔයාලගේ BL6 විෂය නිර්දේශය යටතේ process costing නැත්නම් chapter number 8 පෙරසැරි පිරිවැයකරණය කියන මාතෘකාව තමයි අද අපි වැඩිදුරටත් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. right. අපි එහෙනම් chapter contents වලට යමු. මොනවද අපි අද කතා කරන්න යන්නේ කියලා බලමු. First one, the basics of process costing, losses and gains. Basics of process costing, losses and gains. පෙරසැරි ගිණුම් කරන්නේ නැත්නම් පෙරසැරි ගිණුම් පිළියෙල කිරීමේදී මොනවද මූලිකව අපිට කතා කරන්න තියෙන්නේ සහ losses and gains ලාභ අලාභ කොහොමද මේ පෙරසැරි ගිණුම් වලදී අපි සටහන් කරන්න කියලා අපි අද කතා කරනවා. Losses with scrap value and disposal cost. අපි මේ පෙරසැරි ගිණුම් කරන වෙලදී ගිණුම් තියද්දී අපිට ස්ක්‍රැප් වැලියු එකක් ගණනය කරන්න වෙනවා. සාමාන්‍යයෙන් පෙරසැරි ගිණුම් අපි පිළියෙල කරනකොට අපි හිතමු යම් කිසි භාණ්ඩ හා සේවා නිෂ්පාදන ක්‍රියාවලියකදී අපිට භාවිතා කරන නැත්නම් අපි නිෂ්පාදන ක්‍රියාවලියේදී අපි යොදා ගන්න ක්‍රියාවලින් කිහිපයක් පවතින විට මේ එක් එක් ක්‍රියාවලියේදී අපිට ස්ක්‍රැප් වැලියු එක නැත්නම් අපි කියනවා ඉවතලන ද්‍රව්‍ය තියෙන්න පුළුවන්. අන්නේ ඉවතලන ද්‍රව්‍ය කොහොමද අපි වැලියු කරන්නේ? අගයන සහ disposal cost මේ නිෂ්පාදන ක්‍රියාවලියේදී මේ ඇති වෙන ස්ක්‍රැප්ස් අපි ඉවත් කිරීමේදී දරණ පිරිවැය කොහොමද ගණනය කරන්නේ සහ සටහන් කරන්නේ කියලා මේ අර්ථය අපි කතා කරනවා. Third one, valuing closing work in progress. That mean අපි work in progress අඩ නිමි භාණ්ඩ නැත්නම් මේ වෙනකන් නොනිමි භාණ්ඩ අපි කොහොමද මේ පෙරසැරි ගිණුම් කරන්නේදී අපි අගයන්නේ නැත්නම් අගය ගණනය කරන්නේ කොහොමද කියලා මේ අර්ථය කතා කරනවා. Fourth one, valuing opening work in progress. ආරම්භක නොනිමි ගණනය කරන්නේ කොහොමද කියලා කතා කරනවා. 5-4 method එකට. අපි දන්නවා first in first out. ප්‍රථම ලැබීම් ප්‍රථම නිකුත් කිරීම ක්‍රමය යටතේ. Valuing opening work in progress. අපි ගව තියෙන work in progress නැත්නම් නොනිමි ආරම්භක තොගය කොහොමද weighted average cost එක යටතේ ගණනය කරන්න කියලාත් මේ පාඩමේ ඊළඟට අපි කතා කරනවා. බරිත සාමාන්‍ය ක්‍රමය. Joint products costing. බද්ධ නිෂ්පාදිත මේ පෙරසැරි ගිණුම් කරණයත් එක්ක කොහොමද බද්ධ නිෂ්පාදිත සම්බන්ධ වෙලා තියෙද්දි අපි කොහොමද පිරිවැය ගණනය කරන්න කියලා මේ අර්ථය කතා කරනවා. අවසාන වශයෙන් by products costing. අතුරු නිෂ්පාදන මේ පෙරසැරි ගිණුම් කරණයේදී නැත්නම් පෙරසැරි නිෂ්පාදන ක්‍රියාවලියේදී කොහොමද මේ අතුරු නිෂ්පාදන හටගත්තාම ඒ අතුරු නිෂ්පාදන වල පිරිවැය ගණනය කරන්න කියලා අපි අද කතා කරනවා. Okay, with that understanding, let's move to the content. Now you can move to the chapter number 8 in your study book. Here, the basics of process costing, losses and gains. This is the first topic that we are going to discuss today. When it's come to process costing, first of all, you should have an idea about what is the meaning of process costing. පෙරසැරි ගිණුම් කරණය කියන්නේ මොකක්ද කියලා ඔබට මූලික අවබෝධයක් තියෙනවා. Right. Process costing is a costing method used where it is not possible to identify separate units, right? These words are very important. Separate units of production or jobs, usually because of the continuous nature of the production processes. Continuous nature of the production processes involved. ඒ කියන්නේ අදදී දුපතේ මේ භාණ්ඩ හා සේවා නිෂ්පාදන ක්‍රියාවලියේදී අපි සාමාන්‍ය විදියට නම් භාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනය කරද්දී ඒ භාණ්ඩ හා සේවාව නිෂ්පාදනය කිරීම සඳහා අපිට වියදම් වන පිරිවැය ඍජුවම ගණනය කරන්න පුළුවන්. නමුත් යම්කිසි භාණ්ඩ හා සේවා ප්‍රමාණයක් තියෙනවා නැත්නම් යම්කිසි භාණ්ඩ හා සේවා නිෂ්පාදන ක්‍රම තියෙනවා අපිට එක ඒකකයට පිරිවැය නිෂ්පාදන ක්‍රියාවලිය තුළදී හඳුනාගත නොහැකි. හේතුව මේ නිර්වචනයට අනුව there are continuous nature of the production processes. Continuous natures. නිෂ්පාදන ක්‍රියාවලියේ යම්කිසි අධියර කිහිපයක් එක දිගට නැත්නම් එක ආකාරයෙන්ම ක්‍රියාත්මක වෙනවා. හැබැයි අපිට අවසාන නිමවුම ඒකකයකට පිරිවැය ගණනය කරගන්න බැරි අවස්ථා. අපි බලමු. It's common to identify process costing continuous production. Continuous production. This is a very important word, right? Such as the following. Now, you have given the examples. Oil refining. Oil refining. ඔයාලා දන්නවා. තෙල් පිරිපහදු කරන ක්‍රමය, right? අහලා ඇති. තෙල් පිරිපහදු කරද්දී එක ආකාරයක් නැත්නම් එකවරම අපිට අවශ්‍ය නිමෙවුම ලබා ගන්න බෑ අමුද්‍රව්‍ය වලින්. අපිට යම්කිසි අධියර කිහිපයකින් තමයි අවශ්‍ය නිමි ද්‍රව්‍ය නැත්නම් අපිට අවශ්‍ය output එක ගන්න පුළුවන් වෙන්නේ. උදාහරණයක් විදිහට අපි හිතමු
තෙල් පිරිපහදු ක්‍රමයේදී අදියර තුනක් තියෙනවා. අපි assume කරමු. right? අපි ගන්න බොර තෙල් අපිට එකපාරම petrol or diesel අපි හිතමු අපේ output එක තමයි petrol or diesel. right? petrol diesel. right? ඔයාලට family example එකක් ගමු. මෙන්න මේ oil refining process එකේදී එකපාරම අපිට මේ බොර තෙල් අපිට අපේ output එක නැත්නම් petrol or diesel අපිට refine කරගන්න බෑ. හදන්න බෑ. output එක විතර ගන්න බෑ. ඒකට අපිට අධියර කිහිපයකට යන්න වෙනවා. මෙන්න මේ වගේ ක්‍රියාවලින් කිහිපයක් සමග සම්බන්ධ වෙන නිෂ්පාදන ක්‍රියාවලින් තමයි මෙන්න මේ පෙරසැරි ගිණුම් කරන්නේ නැත්නම් process costing යටතේ කතා කරන්න යන්නේ. මෙන්න මෙතනදී එන අපිට output එක value කරන්නේ කොහොමද? පිරිවැය හඳුනාගන්නේ කොහොමද? මේ ආකාරයේ දේවල් තමයි මේ විෂය මේ මාතෘකාව යටතේ අපි දිගින් දිගටම කතා කරන්නේ. right. food and drinks oil refining වගේ තමයි food drinks දින සමහර නිෂ්පාදන අපි පිළියෙල කරන නැත්නම් නිෂ්පාදන කටයුතු වලදී විශේෂයෙන්ම ආහාර සහ දියර වර්ග නිෂ්පාදනය කරනකොට එකපාරම අපිට අමුද්‍රව්‍ය වලින් මේ අවසන් නිෂ්පාදනය ලබා ගන්න හැකියාවක් නැති වෙන්න පුළුවන්. අධියර කිහිපයකින් පසුව තමයි අපිට භාණ්ඩය ලබා ගන්න පුළුවන්. අන්න ඒ වෙලාවට කොහොමද අපි ගිණුම් කරන්නේදී නැත්නම් පිරිවැය ගිණුම් කරන්නේ සටහන් කරන්න කියලා තමයි මෙතනදී අපි කතා කරන්නේ. right. Process costing may also be associated with the continuous production of large volumes of low-cost items such as cans and tins. ඔයාලට idea එකක් ඇති cans and tins. ඔයාලා දැකලා ඇති වෙළඳ පොලේ ඕන තරම් අපිට නිෂ්පාදිත තියෙනවා cans and tins වගේ දේවල්. cans and tins වගේ mass production යන අපි ටින්කල් ආහාර කියන්නේ. ටින්කල් ආහාර වගේ භාණ්ඩ නිෂ්පාදනය කරන මහා පරිමාණ ව්‍යාපාරවල මෙන්න මේ වගේ process costing use කරනවා. right. ඊළඟට වැදගත්ම දේ තමයි මේ process costing වල තියෙන ලක්ෂණ මොනවද? process costing කියන මාතෘකාව යටතේ අපි දැනගන්න ඕනි ලක්ෂණ මොනවද? features of process costing, right? The output of one process becomes the input to the next, right? This is very important. Output of one process becomes the input of the next. That means, as I mentioned earlier, let's say we have several processes to complete the final good, right? Let's say final good, final output, right? Final output. These are the input. We are providing input to the process 1. Let's say this is process 1. Next we have process 2. Then we have process 3. Right? So here what you have to understand is the output of the one process becomes the input. එක process එකක එක අධියරයක output එක right අපි දන්නවා මේ පළවෙනි අධියරට inputs යෙදවුම් දැම්මම process වෙලා පළවෙනි අධියරයේ output එකක් එනවා නිමැවුමක් එනවා right මෙන්න මේ නිමැවුම ඊළඟ අධියරයේ input එකක් වෙනවා කියලා තමයි මෙතනදී අදහස් කරන්නේ the output of one process become the input to the next right ඊළඟ අධියරයේ input එක යෙදවුමක් එනවා until the finished product is made. That means now you can see the process 1 is here. The output of the process 1 will be the input of process 2. That means then output of the process 2 will be the input of process 3. Right? Now you can see there is no further processes. Yes, the output of the process 3 will be the final output. Right? That's why it says that until the finished product is made, right? Until you receive the finished product, the output of one process become the input of next process, right? ඒක තමයි ළමයි අපිට මෙතෙන්දි කතා කරන්න තියෙන්නේ. දැන් පැහැදිලි ඇති අධියර තුනක් යටතේ යන පෙරසැරි ගිණුමක නැත්නම් අපි කියන process costing එක අධියරයක output එක නැත්නම් අපි කියනවා නිමැවුමක් ඊළඟ අධියරේ යෙදවුමක් බවට පත් වෙනවා. right මේ විදිහට process එක දිගින් දිගටම යනවා ඔයාට අවසාන නිමැවුම ලැබෙනකම් right අවසාන නිමැවුම ලැබෙනකම් එක් අධියරයක output එකක් ඊළඟ අධියරයක input එක වෙනවා යෙදවුම බවට පත් වෙනවා right ඒක තමයි සරලව මෙතන කියලා තියෙන්නේ right part B the continuous nature of production right continuous nature මෙතන output එක අපි inputs මෙතනින් දැම්මම output එක මෙතනින් එනවා right එතන මේ process එක continuous දිගින් දිගටම වෙනවා the continuous nature of production in many processes means that there will usually be closing work in progress closing right we'll assume we are in the process 3 right when it's come to the process 3
now we have come to the here, right? There will be normally closing work in progress. Closing work in progress. අවසන් නොනිමි තොග, right? WIP. අවසන් නොනිමි තොග. Which must be valued. Which must be valued because this WIP will be the final output in the next day, right? This WIP, the closing WIP will be the final output on the next day, right? ඊළඟ දවසේ පටන් ගන්න වැඩ මෙන්න මේ නොනිමි තොගයෙන්. එහෙනම් මේ නොනිමි තොගයත් අගය කිරීම ඉතාමත් වැදගත්. Right. In process costing, it is not possible to build up cost records of the cost per unit, right? Cost per unit. අපි අර කලින් ගණන් වල හැදුවා වගේ ඒකකයක පිරිවැය ගන්න කිරීම පහසු නෑ. මොකද අධ්‍යයන කිහිපයෙන් තමයි අවසන් නිමෙවම අපේ අතටපත් වෙන්නේ. Unit of output or the cost per unit of closing inventory, right? Closing inventory. Because production in progress is an indistinguishable homogeneous mass, right? මෙන්න මේ work in progress එකත් එතකොට අපිට value කරන්න යනකොට හරි අමාරුයි. ඒක නිසා මොකද්ද කරන්නේ? අපි කියනවා production in progress is, right? Production in progress is an indistinguishable homogeneous mass. That means වෙන් කළ නොහැකි සමජාතීය සමූහයක් කියන එක තමයි මේ වචනේ තේරුම, right? එතකොට මේ අවසන් තොගේ නැත්නම් නොනිමි අවසන් තොගය ඒකක වශයෙන් වෙන් කරන්න බෑ. අපිට සමස්තයක් විදිහට වැලියු කරන්න පුළුවන්. අගයක් එකතු කරන්න පුළුවන් මෙන්න මේ ක්‍රියාවලියේදී, right? With that, moving on. Next one. There is often loss in process. Loss in process. This is very important part. මේක තමයි ඊළඟට වැදගත්ම දේ. Loss in process. Due to spoilage, wastage, evaporation and so on. That means අපි දැන් කතා කරා මේ පෙරසැරි ගිණුම් කරන්නේ නැත්නම් process costing වලදී අවසන් නිමැවුම ලබා ගන්න අපිට අධ්‍යයන කිහිපයක් කරා යන්න වෙනවා. මෙන්න මේ අධ්‍යයන කිහිපයක් කරා යනකොට මේ භාණ්ඩ නිමැවුම් ක්‍රියාවලියේදී නැත්නම් නිෂ්පාදන නිමැවුම් ක්‍රියාවලියේදී loss in process මේ එක එක නිෂ්පාදන ක්‍රියාවලිය නැත්නම් අපි කියව අධ්‍යයන වලදී loss අපතයක් නැත්නම් අපි කියන හානිය වීම සාමාන්‍ය දෙයක්. නිතරම සිදුවෙන දෙයක්, right? There is an often loss in process due to spoilage. අපි කියනවා නාස්ති වීම, right? නරක් වීම වගේ දේවල්. Wastage අහක යන දේවල්. Evaporation වාෂ්ප වීම වගේ දේවල්. And so on. There may be lots of reasons, right? For example, I will take the previous example. Let's say we have a production and we have 3 processes, right? We have 3 processes. Process 1, process 2 and process 3, right? Now, you know, when we put the input, right? When we put the inputs to process 1, the output of process 1 will be the, output of the process 1 will be the input of process 2. Input of process 2. Right? Again, when it's come to the process 2, the output of the process 2 will be the input of process 3. Right? අපි කලින් කතා කරපු විදිහටම අධ්‍යයන එකේ අවසන් නිමැවුම තමයි අධ්‍යයන දෙකේ ආරම්භක යෙදවුම් වෙන්නේ. Right? එතකොට මෙන්න මේ අධ්‍යයනයන් අතර භාණ්ඩ නැත්නම් අපේ අධ්‍යයනයන් අතර භාණ්ඩ නිෂ්පාදන ක්‍රියාවලියේදී අනිවාර්යෙන් මෙන්න මේ වගේ සාමාන්‍ය අපතයක් තියෙන්න පුළුවන්. සාමාන්‍ය අපතේ යාමක් තියෙන්න පුළුවන්. Right? මොකද්ද රීසන් එක? මේ දීලා තියෙන්නේ spoilage, right? අමුද්‍රව්‍ය වගේ දේවල් නැත්නම් මේකදී නිෂ්පාදනය වෙන ද්‍රව්‍ය නාස්තිය නැත්නම් කල්පනින්න පුළුවන්. නාස්ති වෙලා යන්න පුළුවන්. wastage අහක යන්න පුළුවන්, right? evaporation දැන් අර අපි කලින් කතා කරපු උදාහරණය නම් තෙල් පිරිපහදු කරනකොට ටැංක් එකකින් ටැංක් එකකට රිෆයින් වෙනකොට evaporation එක වාෂ්ප වීමක් තියෙන්න පුළුවන්, right? අපි දුමු process 1 එකට අපි 1000 liters input විදියට දානවා යෙදවුමක් විදියට භාවිතා කරනවා. හැබැයි දෙවෙනි process එකට එනකොට මේ දාපු ලීටර් 1000න් අපිට එන්නේ ලීටර් 950යි. මොකද process වෙනකොට වාෂ්ප වීමක් තියෙන්න පුළුවන්. right? ඒ වගේම අධ්‍යයන 3ට නැත්නම් අපි කියන third process එකට යනකොට මෙතනට ආපු ලීටර් 950න් ලීටර් 900ක් වෙන්න පුළුවන්. නැත්නම් ඊට වඩා අඩු වෙන්නත් පුළුවන්, වැඩි වෙන්නත් පුළුවන්. right? වෙනස් වෙන්න පුළුවන්. හැබැයි මෙන්න මේ මැදදී right? process අතර මාරු වෙනකොට evaporation වාෂ්ප වීම වගේ දේවල් නිසා normal loss එකක්, right? output
here you can see loss in process. අපි ඒකට කියනවා loss in process. නිෂ්පාදන ක්‍රියාවල නැත්නම් මේ අධීරයන් වලදී අපිට හානියක් තියෙන්න පුළුවන්. right? අපි සාමාන්‍ය අපතේ අසාමාන්‍ය අපතේ කියලා අපි ඉස්සරහට සංකල්ප කිහිපයක් කතා කරනවා. අපි කතා කරමු ඒවත් එක්ක. right. next one. output from production may be a single product, right? output from a production may be a single product. අපි අර කතා කරපු අධීරයන් කිහිපෙන් අවසානෙට එක ප්‍රොඩක්ට් එකක් වෙන්නත් පුළුවන්. but there may be also be by products, right? එක නිෂ්පාදිතයක් අපි නිෂ්පාදනය කිරීමේ අරමුණෙන් මේ process එක නැත්නම් process cost නැත්නම් මේ පිරිවැය නැත්නම් අපි කියනවා පෙරසැරි ගිණුම් කරන යටතේ අපි කතා කරන පෙරසැරි නිෂ්පාදනය වෙන්නත් පුළුවන්. ඒ වගේම by products අතුරු නිෂ්පාදනත් තියෙන්න පුළුවන්. and joint products that mean single meaning is බද්ධ නිෂ්පාදිත අපි කතා කරමු උදාහරණයක් එක්ක. now you need to have an idea about process account, right? process accounts කොහොමද මෙන්න මේ අධීර කිහිපයක් යටතේ නිෂ්පාදනය කරන භාණ්ඩ හා සේවාවල පිරිවැය ගිණුම් ගත කරන්නේ නැත්නම් පිරිවැය කළමනාකරන ගිණුම් කරන්නේ හරහා අපි පිරිවැය ගණනය කරන්නේ. right. අපි බලමු අපි මේ පිරිවැය ගණනය කිරීම සඳහා තමයි භාවිතා කරන්නේ process accounts. process production එකෙන් අපේ යන cost එක අපි ගණනය කරන්න process accounts හදනවා. right. බලමු. where the series of separate processes is required to manufacture the finished product, the output of one process become the input to the next until the final output is made. මේ කතාව තමයි කලින් කිව්වේ. එක process එක දැන් process කිහිපයක් තියෙන අවස්ථාවක එක process එකක output එක ඊළඟ process එකේ input එක වෙනවා. මේ විදිහට process ඔක්කොගෙම ගිහිලා අන්තිම process එකේදී මොකද වෙන්නේ? ඒකේ output එක තමයි අවසන් නිෂ්පාදිත බවට පත් වෙන්නේ. ඔයාලට දැන් මෙතන account එකක් පෙන්නලා දිනවා. බලමු. now if two processes are required to, right? if two processes are required to, the account would like this, right? අපි හිතමු දැන් කතා කරන උදාහරණයේදී processes දෙකක් තියෙන නිෂ්පාදනයක් ගැන තමයි මේ වාට උදාහරණයක් විදිහට දීලා තියෙන්නේ. processes දෙක. process 1, process 2. process 1, process 2. right? මේක නිකන් ළමයි T account එකක් විදිහට බලන්න. right? T account එක. T accounts දන්නවනේ. මේ තියෙන value column එක, මේ තියෙන quantity column එක. again value column and quantity column. right? බලන්න process 1 එකට අර අපි කතා කරපු අධීර 1 සහ අධීර 2, right? අපි inputs දානවා, ඒකේ output ඊළඟ process එකේ input වෙනවා. මේකෙන් පස්සේ එනවා එනම් output එක. දැන් අධීර 1 මෙන්න මේක තමයි දැන් මේ කතා කරන්නේ, right? අධීර 1. මේ තියෙන්නේ process 1 account. Here in this side you can see here inputs of the process, right? යෙදවුම් මේ නිෂ්පාදන ක්‍රියාවලට දාන යෙදවුම් මොනවද? මෙතන මේ side එකේ බලා ගන්න පුළුවන් output of the process, right? output of the process 1, that mean input of the process 2, right? මේ යෙදවුම් ටික දාලා process 1 එකේ නැත්නම් පළවෙනි අධීරයේදී එන නිමවුම තමයි මෙතන පෙන්නලා තියෙන්නේ. මොනවද තියෙන්නේ? බලමු. direct materials. දැන් අපි දන්නවා භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරද්දී අපි අමුද්‍රව්‍ය යොදා ගන්නවා. ශ්‍රමය යොදා ගන්නවා. සහ තවත් production overheads නැත්නම් අපි කියනවා නිෂ්පාදන පොදුකාර වියදම් යොදා. මෙන්න මේ තුනෙන් තමයි භාණ්ඩයක හෝ සේවාවක පිරිවැය සකස් වෙන්නේ. ඒ වගේම තමයි මේ process එකටත් අපි යොදන අමුද්‍රව්‍ය, ශ්‍රමය සහ පොදුකාර පිරිවැයන් තමයි යෙදවුම් විදියට මේ ගිණුමේ මේ සයිඩ් එකේ ඔයාලට පෙන්නලා තියෙන්නේ. right. units වලින් දීලා තිනවා කොච්චර ඒකක ප්‍රමාණයක් දානවද? ඒ වගේම values එක දීලා රුපියල් වලින් ඒ යොදවන යෙදවුම් කොච්චර වෙනවද රුපියල් වලින් කියලා. right. direct materials 50,000 1000 units. ඒකක 1000ක් රුපියල් 50000ක යොදවලා තිනවා මේ process 1 එකට. direct labor ඍජු ශ්‍රමය රුපියල් 20000ක යොදවලා තියෙනවා. production overheads මේ process 1 එකට පොදු කාර්ය වියදම් කොච්චර ගිහින් තියෙනවද? රුපියල් 20000. ඒතර පේනවා process 1 එකේ total inputs වල value එක 90000. right? ඒතර units 1000යි. ඒ කියන්නේ labor වලට unit එකක් එන්නේ නැහැ. ඒ වගේම overheads වලටත් unit එකක් එන්නේ නැහැ. අපිට units ගන්න පුළුවන් එකම දේ direct materials. කිලෝ එකක් වෙන්න පුළුවන්, right? කිලෝ ගාන වෙන්න පුළුවන්, නැත්නම් bulk වෙන්න පුළුවන්, dozens වෙන්න පුළුවන්, right? direct materials use කරලා දිනවා 1000 units. එහෙනම් මෙන්න මේ material නැත්නම් අපි කියන යෙදවුම් වල එකතුව රුපියල් 90000යි. අපි බලමු output එක කොහොමද කියලා. right? මෙතන පේන ඔයාලට output එකත්
ඒකක 1000ක්ම ඇවිත් තිනවා. එහෙනම් ඒකක 1000යි වැලියු එක direct materials නම් තිබ්බේ 50000යි. ඊට අමතරව ශ්‍රමය සහ පොදුකාර්ය වියදමුත් එකතු වෙලා ඔක්කොම process 1 එකේ output එක 90000යි. process 1 එකේ output එක 90000යි. Now you can see here when it's come to process 1, these are the inputs to the process 1. Here we have direct materials, labor and overhead. Then directly you can balance this account and you can take here 1000 units you have produced with the amount of 90,000, right? This 90,000 consists of 50,000 of material, 20,000 of labor and 20,000 of overheads, right? That's how you can see the process 1, right? Now we need to move to the process 2. As I mentioned earlier, there are two processes. We have completed, we have discussed the process number 1. Now you can move to the process number 2. Now when it's come to process number 2, what will happen? The output of the process 1 will be the input of process 2. නැත්නම් අපි කියනවා යෙදුම් නැත්නම් පළවෙනි ක්‍රියාවලිය නැත්නම් පළවෙනි process එකේ output එක දැන් එහෙනම් මොකක්ද වෙන්න ඕන? process 2 එකේ input එක බවට පත් වෙන්න ඕන, right? Now let's take this one as an account, T account. Right. Now you can see here process 1 materials, right? This one is 90,000. You can see same thing here, right? process 1 එකේ 90,000 තමයි වගේ එහෙනම් process 2 එකට දැන් ආවේ, right? ඊළඟට added materials process 2 එකටත් තවත් materials add කරනවා, right? process එකක් වෙනවනේ තව. එතකොට process 2 එකේදී අර අපි process 1 එකකින් ආපු output එකට තවත් අගේ එකතු කරනවා. ඒකට තව material add කරනවා. කීයකද? 30,000. direct labor ශ්‍රමයත් මේකට එකතු වෙනවා. ඒ වගේම 15000. production overheads පොදු කාර්ය light විදුලිය ජලය වගේ දේවල් rent එක වගේ දේවල් මේ process එකකට add වෙනවා 15000ක්. right. Now you can see again we have 150,000 worth of inputs in the process 2. Now this thing will be the output of the process 2, right? Now we don't have any further processes, then what will happen? This is the final good, output to the finished goods, right? එහෙනම් processes දෙකයි මේ process දෙකේ අන්තිම process එකේ output එක මොකද වෙන්නේ? අපේ අවසන් භාණ්ඩ හා සේවාව වෙනවා. අවසන් නිෂ්පාදිතය බවට පත් වෙනවා, right? Now you can see the total units is 1,000 and total product cost is 150,000, right? That's what you need to understand here, right? Now we have to discuss another concept, conversion cost. As we discussed in the labor cost, right? Chapter number 3, if you can remember, we discussed about the conversion cost. පරිවර්තන පිරිවැය. මොකද්ද මේ පරිවර්තන පිරිවැය කියලා කියන්නේ? පරිවර්තන පිරිවැය කියන්නේ අපි දන්නවා භාණ්ඩයක් හා සේවාවක් නිෂ්පාදනය කරනකොට අමුද්‍රව්‍ය යොදා ගන්නවා, ශ්‍රමය යොදා ගන්නවා සහ පොදුකාර්ය පිරිවැය යොදා ගන්නවා. මෙන්න මේ අමුද්‍රව්‍ය හැර අනිකුත් පිරිවැයන් දෙකේ එකතුවට අපි කියනවා පරිවර්තන පිරිවැය නැත්නම් conversion cost, right? Same thing you can see here. Note that direct labor and production overhead, right? Direct labor and production overhead may be treated together, right? In an examination question as conversion cost, right? Make a exam එකේ ටෙස්ට් කරන්න පුළුවන් conversion cost. පරිවර්තන පිරිවැය කියලා කොහේ ගානක දීලා තිබුණොත් ඒකේ meaning එක අපි භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරනකොට යන materials, labor, production overheads කියන මෙන්න මේ කාරණා තුනෙන් conversion cost කියන්නේ labor and production overheads විතරයි, right? labor cost and production overhead cost එක විතරයි, right? Okay, except material cost, right? Total production cost except material cost, right? That one we called as conversion cost. Okay, then next part you have given a bit explanation. Added materials, labor and overhead in process 2 are the added gradually throughout the process, right? Digin digara මේ ක්‍රියාවලිය වෙනවා. Materials from process 1 in contrast will often be introduced in full at the start of process 2. එහෙනම් මෙතනදී add කරපු මේ example එකට අනුව ප්‍රායෝගිකව මෙහෙම නොවෙන්න පුළුවන්. හැබැයි මේ example එකට අනුව මේ process 1 එකේදී add කරපු units 1000ම නැත්නම් සම්පූර්ණ ප්‍රමාණය process 2 එකට add වෙලා තියෙනවා. right.
The units column in the process accounts are for memorandum purpose only. අපේ භාවිතය නැත්නම් මතක තබා ගැනීම purpose එකකින් විතරයි අපි මේ units column එක තියාගන්නේ. ඒක accounts වලට use වෙන්නේ නෑ. And it will help you to ensure that they do not miss out any entries. Right? ඒතර quantities column එකක් දාගත්තම මට ගාන හදන්න ලේසි. accounting purpose නෙමෙයි. අතරම අපිට මේක අවශ්‍ය වෙන්නේ quantity wise නැත්නම් values වල නැත්නම් මේ යොදන යෙදවුම් අපිට කිසි දෙයක් මිස් නොවි ගාන හදා ගන්න පැහැදිලි සහ ලේසි මේ වගේ units නැත්නම් quantity column එකක් වගේ මේ process account එකට add කරගත්තා. Okay, that's all. Then with that let's move to the next part.